ආයුබෝවන් ශ්‍රී ලංකන් කුසින් channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තෙලට හිඳෙන්න රසට මෑකරල් ව්‍යංජනයක් උයන හැටි. මේ වගේ මෑකරල් ව්‍යංජනයක් හැදුවොත් ඔයාලගේ ගෙදර ලොකු පොඩි හැමෝම හැමදාම මෑකරල් උයලා දෙන්න කියයි. ඉතින් අපි දැන් බලමු මෑකරල් ව්‍යංජනයක් හදන්න අපිට ඕන වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. අපි මෑකරල් ගෙනාපුවම මෑකරල් හොඳට හොදලා ඒකේ වතුර බේරලා තමයි අපි මෑකරල් කඩන්න ගන්න ඕනේ. මොකද මේ මෑකරල් වල තියෙනවා කෘමිනාශක දාලා තියෙනවනේ. අපි මේක කඩලා හොදන්න ගත්තොත් මේක ඇතුළට කෘමිනාශක යන්න පුළුවන්. මේවා මම හොඳට හොදලා වතුර බේරලා තියෙන මෑකරල් මම ඔයගලන්ට පෙන්නන්නම්. දැන් අපි කොහොමද මෑකරල් කඩන්නේ කියලා. මේ විදිහට මේ මෑකරල් එකේ මට අද හම්බෙලා තියෙන එකේ නූල් නෑ. ඒකින්ද අපි මේ විදිහට මෑකරල් එක කඩා ගන්නවා. මේ ඔයගලන්ට පේනවද? මම තව එකක් ඔන්න කඩලා පෙන්නනවා. මේ විදිහට අපි මෑකරල් ටික අතින් තමයි කඩන්නේ. පිහියෙන් කපනවට වඩා අපි අතින් කැඩුවම මෑකරල් එකට අමුතු රසයක් එකතු වෙනවා. ඔයාලත් මේ විදිහට මෑකරල් කඩලා උයලා බලන්නකෝ. දැන් මම මෙතන අරන් තියනවා මෑකරල් ග්‍රෑම් 500ක්. මේක මම හොඳට හොදලා පිරිසිදු කරලා තමයි මේ විදිහට කඩලා අරන් තියෙන්නේ. ඒත් එක්කම අපිට මෑකරල් අද හදන්න අපිට ඕන වෙනවා පොඩි බීලුණු ගෙඩියක්, අවුමිරිස් කරලක්, සුදු ලුණු බික් 3ක් විතර ඕන වෙනවා, රම්පේ කරපිංචා. මම අද මෑකරල් එකට ඇඹුලට පාවිච්චි කරන්නේ සියඹලා. අපි දැන් බලමු අපිට අවශ්‍ය වෙන කුළු ද්‍රව්‍ය මොනවද කියලා. අපිට මේකට ඕන වෙනවා කහ තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැන්දක්, අමු තුන පහ තේ හැන්දක්, උළුහල් තේ හැඳි කාලක්. ඒ වගේම මම මේකට උඹල කඩ මේස හැන්දක් දානවා. මම අර කලින් කිව්වා වගේ අපි මේකට ඇඹුලට අද දාන්නේ සියඹලා. මම මේකට සියඹලා ඇට පහක් එකතු කරනවා. පොඩි කුරුඳු පොතු කෑල්ලක් එකතු කරනවා. ලුණු ඔයගලන්ට රස අනුව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම මේකට එකතු කරනවා තෙල් මේස හැඳි එකමාරක්. ඒ වගේම පොල් කිරි, මේ උකු පොල් කිරි මම මිරිකලාගෙන තියෙන්නේ. මම මේකේ මේස හැඳි 6ක් එකතු කරනවා. දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ අපි පාවිච්චි කරන්න යන අමුද්‍රව්‍ය ටික කපා ගන්න විදිය. අපි ලුණු ගෙඩිය මෙහෙම දෙකට කපලා අපි මෙහෙම පෙති කපා ගන්න ඕනේ. දැන් මම මේ බීලුණු ටික මේ විදිහට කපා ගත්තා. අපි දැන් අවුමිරිස් කරලක් කපා ගන්න ඕනේ. අවුමිරිස් කරල අපි හැඩයට කපා ගමු මේ විදිහට. ඒ වගේම අපිට සුදු ලුණු ඕන වෙනවා. සුදු ලුණු ටික අපි මේ විදිහට පොඩ්ඩක් පිටි කපලා ආයෙත් අනිත් පැත්තට කපා ගමු. දැන් මම සුදු ලුණු ටිකක් මේ විදිහට කපා ගත්තා. අපි ඊට පස්සේ මේ රම්පේ කෑල්ල කපා ගමු. රම්පේ දාපුවම මේ අපි හදන ඕනම ව්‍යංජනයකට හොඳ සුවඳක් එනවා. ඒ වගේ මම අද කරපිංචා ඉති 3ක් ගත්තා. කරපිංචා අපිට කොහොමවත් කොලෙස්ටරෝල් වලට හොඳ හින්දා අපි මේ විදිහට කරපිංචා ටිකත් පොඩියකට දාගමු. දැන් මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ මේ මෑකරල් එක අපි මිශ්‍ර කරගන්න විදිය. මම දැන් මේ අපි කඩාගත්ත මෑකරල් ටික භාජනයකට දානවා. ඊට පස්සේ අපි මේ භාජනයට දාන අපි කපාගත්ත ලුණු ටික, අවුමිරිස් ටික, සුදු ලුණු, රම්පේ කරපිංචා. අපි දැන් මේකට අපිට උන කුළු බඩු ටික දාගමු. මම මේකට දානවා කහ තේ හැඳි භාගයක්. ඒ වගේම අපි මේකට දාගමු අමු 3-5 තේ හැඳි භාගයක්. ඒ වගේම මම දැන් මේකට දානවා කෑලි මිරිස් තේ හැන්දක්. ඔයගලන්ට කෑලි මිරිස් අඩුවෙන් කන්න, සැර අඩුවෙන් කන්න කැමති නම් කෑලි මිරිස් අඩුවෙන් දාන්න පුළුවන්. සැර වැඩියෙන් කන්න කැමති නම් තවත් කෑලි මිරිස් එකතු කරන්න පුළුවන්. මම දාන්නේ කෑලි මිරිස් තේ හැන්දයි. දැන් මම මේකට එකතු කරනවා උළුහල් තේ හැඳි කාලක්.
දැන් මම මේකට දාගන්නවා පුරවපු උඹලකඩ මේස හැන්දක්. ඔයගොල්ලෝ වෙජිටේරියන් නම් ඔයගලන්ට මේක යූස් කරන්න නැතුව ඉන්න පුළුවන්. නමුත් මම කැමති උඹලකඩ වලට. ඉතින් මම මේකට උඹලකඩ මේස හැන්දක් දාගත්තා. මම දැන් මේකට පොඩි කුරුඳු කෑල්ලක් එකතු කරනවා. ඕගලන් කුරුඳු වලට ආස නැත්තම් ඕගලන්ට මේක එකතු නොකර ඉන්නත් පුළුවන්. ඒ වගේම මම කැමති මේක පොඩ්ඩක් ඇඹුලට හදන්න. මම ඒකින්ද මේකට සියඹලා දානවා. සියඹලට 5ක් විතර තමයි මේකට එකතු කරන්නේ. මම මේ සියඹලා හොඳට හොදලා වේලලා අරගෙන තියෙන්නේ. ඕගලන්ට මේකට ලුණු රස අනුව දාගන්න පුළුවන්. මම නම් මේකට මේ වෙලාවේ ලුණු තේ හැඳි භාගයක් එකතු කරනවා. මට ඕගලන්ට කලින් කියන්න අමතකුණා අපි මේකට වතුර මේස හැඳි 3 මාරක් විතර එකතු කරන්න ඕනේ. මොකද මෑකරල් ටික අපිට හොඳට තැම්බෙන්න ඕනේ හින්දා මම වතුර මේස හැඳි 3 මාරක් මේකට එකතු කරා. දැන් මම මේකට තෙල් එකතු කරන්න යන්නේ. ඕගලන්ට කැමති තෙල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට අද පාවිච්චි කරන්නේ sunflower oil. මම මේකට දානවා තෙල් මේස හැඳි 1 මාරක්. දැන් අපි මේකට අපේ අමුද්‍රව්‍යයයි කුණු බඩු ඔක්කොම එකතු කරලා තියෙන්නේ. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මම මේක මිශ්‍ර කරගෙන ඉවරයි. අපි දැන් බලමු මේක අපි කොහොමද උයන්නේ කියලා. දැන් මම ලිප මධ්‍යම ගින්දරේ පත්තු කරලා මම දැන් මේ මිශ්‍ර කරගත්ත මෑකරල් එක මගේ මැටි භාජනයට දානවා. දැන් මම මේ විදියට මේ මැටි භාජනයට දාගත්ත මෑකරල් ටික පොඩ්ඩක් ඉදෙන්න තියන්න ඕනේ. අපි ඒකින්ද මේක පොඩ්ඩක් වහලා තියනවා. මේ දැන් මගේ මෑකරල් එක විනාඩි 3කට පස්සේ ඔයාලට පේනවා ඇති තාමත් වතුර පොඩ්ඩක් ඇවිල්ලා තියෙනවා. අපි ඒ ටික හිඳනකන් ඉන්න ඕනේ. පොල් කිරි ටික මේකට මිශ්‍ර කරන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ මගේ මෑකරල් එක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මේ මම මෑකරල් එක ලිපට දාලා විනාඩි 6කට පස්සේ මම ලුණු රස බැලුවා. මට ලුණු ටිකක් මදි. ඒකින්ද මම තව ලුණු තේ හැඳි කාලක් මේකට එකතු කරනවා. දැන් මම මේකට පොල් කිරි දාන්න යන්නේ. මම මේකට පොල් කිරි මේස හැඳි 6ක් එකතු කරගන්නවා. දැන් මගේ මෑකරල් එක හොඳට හිඳිලා තියෙන්නේ. දැන් අපිට මේක ලිපෙන් බාන්න පුළුවන්. මම දැන් ලිප ඔෆ් කරනවා. මම දැන් මේක මේසෙට පිළිගන්නවන්න හදන්නේ. මේ තියෙන්නේ මම රසයට හදපු මෑකරල් ව්‍යංජනය. ඔයාලත් මේ විදිහට මෑකරල් ව්‍යංජනයක් හැදුවම මට රස කියන්නකෝ. මේ වගේ තවත් අලුත් වීඩියෝ නරඹන්න subscribe button එක press කරලා ඊට පල්ලෙන් තියෙන bell button එකත් press කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් ව්‍යංජනයක් එක්ක අපි යලිත් හමු වෙමු. මම මෙලිසා.